සම්මා සම්බුදු සරණයි සද හැවතුනි. කර්මය කර්මඵලය විශ්වාස කරමින් සුචරිත ධර්මයේ හැසිරීම මෙලොවත් පරලොවත් අර්ථය පිණිසම පවතින බව සම්බුදු දහම අපට පෙන්වා දෙනවා. සද හැවතුනි, ඔබ මේ ශ්‍රවණය කිරීමට බලාපොරොත්තු වන ධර්මදේශනාවත් අකුසලයෙන් වෙන්ව අප්‍රමාදීව සුචරිත ධර්මයේ හැසිරෙමින් සසර ගමන ජය ගන්නට ඔබ හට කුසලානිසංසයක්ම වේවායි ප්‍රාර්ථනා කරමින් ඔබ අප කෙරෙහි අනුකම්පාවෙන් බෞද්ධ ආරූප වාහිනියේ මේ පැයට නියමිත දායකත්ව ධර්මදේශනාව සිදු කිරීම සඳහා බෞද්ධ ආරූප වාහිනී මැදිරියට වැඩම කළ පූජ්‍යපාද කෝරළයාගම සරණතිස්ස ගෞරවනීය ස්වාමින් වහන්සේ අපි පළමුවෙන් සාදුනාද දී නමස්කාර පූරක පිළිකණිමු. සාදු සාදු සාදු. මෙම ධර්මදේශනාව සඳහා සදැහැති දායකත්වය ලබා දෙනවා හල්පීට පොල්ගස්සෝවිට පදිංචි HD සුනිමල් මහතා, නිරූපා සුදර්ශනී මහත්මිය, කිත්මිණී දියණිය සහ ශශානි දියණිය. සමන්ත චක්කවාලීසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා ධම්මස්සවන කාලු අයං බදන්තා නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස. සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි, බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ලෝක සත්වයන් පිළිබඳව අසීමිත දයාවෙන් කරුණාවෙන් මෛත්‍රියෙන් යුක්තව අවබෝධ කරගෙන දේශනා කොට වදාළ පරම ගම්භීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් ඉතාම පුංචි කොටසක්
දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරලා මෙලව ජීවිතයේ සුවපත් කර ගැනීම සඳහා අවවාද අනුශාසනා ලබා ගන්නත් පරලෝ ජීවිතයේ සුගතිගාමී කරගන්න ප්‍රාර්ථනා කරන බෝධීන් සැප සහිත ප්‍රතිපදාවෙන් ඊටම ඉක්මන් භවයක උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරලා මේ සංසාරයෙන් එතර වීමේ බලාපොරොත්තුවත් ඇතුවයි ඒ උතුම් බලාපොරොත්තු උතුම් ප්‍රාර්ථනා සියල්ලක්ම උතුම් වූ ධර්ම දානානිසංසයන්ගේ අනන්ත කුසල බලේනුත් ධර්ම ශ්‍රවණේ ආනිසංස බලේනුත් වහවහ මුදුන්පත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා පින්නතුනි අද ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මම යොදා ගන්න කල්පනා කළේ අපේ බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ධම්මපද පාළියේ සඳහන් වන උතුම් ගාථා රත්නයක් මේ ගාථා රත්නේ භාග්‍යතුන් වහන්සේ දේශනා කොට වදාළේ අපුත්තක කියන සිටුවරය මුල් කරගෙන කොසල් මහරජුරවන්ට හනන්ති බාලා දුම්මේදං නෝචේ පාර ගවීසිනෝ මේ ගාථා රත්නේ භාග්‍යතුන් වහන්සේ විශේෂයෙන් පැහැදිලි කරනවා ධනය බාලයාට මහා හානියක් කරනවා කියලා හනන්ති බාලා දුම්මේදං දුම්මේද කියලා කියන්නේ අඥානය එතකොට ධනය විසින් අඥානය නසනවා හනන්ති කියලා කිව්වේ ඒකයි නෝචේ පාරගවිසිනෝ පාර කියන වචනේ කියන්නේ නිවනට හැබැයි ධනය විසින් නිවනට යන්න බලාපොරොත්තු වෙන පුද්ගලයා නසන්නේ නැහැ ඒක විශේෂ කාරණාවක් ඊළඟට දේශනා කළා භෝග තණ්හාය දුම්මේදු නැවතත් දුම්මේද කියලා කියන්නේ අඥානයට භෝග තණ්හාය දුම්මේදු එතකොට මේ අඥානය තුල මේ භවභෝග සම්පත් පිළිබඳව මහා පුදුමාකාර තණ්හාවක් තණ්හාවක් තියෙනවා ඊළඟට සඳහන් කළා හන්ති අඤ්ඤේව අත්තනන්ති ආංගි අඥානයට භෝග සම්පත් පිළිබඳව තියෙන තණ්හාව අඥානයව නසල දානවලු කෙනෙක් අනුන් නසන්න කිසිම දුකක් පැටලිල්ලක් නැතුව යදෙනවනි ආන් ඒ වගේ මේ භෝග තණ්හාව තමාව නසල දානවලු අනුන් නසනවා වගේ තමන් නසල දානවා භෝග තණ්හාව මේක තමයි මේ ගාථාවේ සරල තේරුම එතන මම සඳහන් කළා කොසල් රජුට තමයි ගාථාව දේශනා කළේ අපුත්තක කියන සිටුවරය මුල් කරගෙන අපුත්තක කියන සිටුවරයට දරුවෝ හිටියේ නැහැ ඒක තමයි අපුත්තක කියලා කියන්නේ කොසල් මහරජු සාමාන්‍යයෙන් දවසකට දෙපාරක් බුදුරජාණන් වහන්සේ වැඳගන්න යනවමයි ඉතින් එදා බුදුරජාණන් වහන්සේ වැඳගන්න රජු උදේ කාලේ යනකොට වෙනදා එන වෙලාවට වඩා හුඟක් දවල් වෙලා ඒ නිසා බුදුරජාණන් වහන්සේ අහනවා මහරජේ අද මොකද අවීලාවේ ආවේ කියලා කොසල් රජු කියනවා ස්වාමීනි අපුත්තක සිටු මරණයටපත් වුණා. සිටුවරයාගේ ධනයට වගකීම් බාරගන්න සිටුවරයාගේ පවුලේ කවුරුවත් නැහැ. සිටුවරයාට දරු මල්ලුත් නැහැ. ඉතින් ඒ නිසා ඒ ධනය ඔක්කොම ගෙනල්ලා රාජ භාණ්ඩාගාරේ තැන්පත් කරලා එනකොට ටිකක් වෙලා ගියා. දැන් එතකොට කොසල් රජු දෛනිකව භාග්‍යතුන් වහන්සේ වඳින්න දෙපාරක් යනවනම් දවල් වුණත් යනවා. අද දවල් වුණානේ හවසම යනවනේ කියලා හිතියේ නෑ. ඒ අවස්ථා දෙක සම්පූර්ණ කරන්න රජු මොහොත ඕන වෙලාවක යදා ගන්නවා. ඊට පස්සේ
කොසල් රජුරුවම බුදුරජාණන් වහන්සේට මේ අපුත්තක සිටුවරය ගැන පොඩි පැහැදිලි කිරීමක් කරනවා. ඉතින් භාග්‍යතුන් වහන්සේ නොදන්නව නෙමෙයි. නමුත් රජුරුව පැහැදිලි කිරීමක් කරනවා ස්වාමීනි මේ අපුත්තක සිටුවරය කොච්චර ධනෙ තිබුණත් මහ මසුරු පුද්ගලෙක්. අනිත් එක ස්වාමීනි ජීවිත කාලේ කවදාවත් රසට ගුණට කැම කාපු කෙනෙක් නෙමෙයි. බොහොම හොඳට සුවපහසු ඇඳුම් ඇඳපු කෙනෙක් නෙමෙයි. සුවදායක රතයකින් ගමන් ගියපු කෙනෙක් නෙමෙයි. නමුත් මහා ධනස්කන්ධයක් ඔහුට තිබුණා. දැසිදස්සු ඉතාම ප්‍රණීත විදිහට උයලා රන් තලියට බෙදලා සිටුවරයට ගිහිල්ලා පිළිගන්වහම සිටුවරය මේ දැසිදස්සන්ට බනිනවා. දැසිදස්සන්ගෙන් අහනවා උඹලා මගෙත් එක්ක සෙල්ලම් කරන්න හදනවද කියලා. රන් තලියේ තියෙන ප්‍රණීත ආහාර පෙන්නලා කියනවා මේවා මේ මිනිස්සුන්ට කන්න පුළුවන් කෑමද කියලා ඒක ප්‍රතික්ෂේප කරනවා. ප්‍රතික්ෂේප කරලා කාඩි හොදි නිවුඩු හාල් බතුයි අග්‍ර භෝජන වගේ වළඳනවා. ඉතාම හොඳ ශරීරයට සුවපහසු සලුපිලි. දැන් ඒ කාලේ නම් හොඳම සලු හැටියට තිබිලා තියෙන්නේ ඔය කෝසෙయ్య පිලි, පටපිලි, කම්බල මේ වාගේ වස්ත්‍ර තමයි ඒ ඉතාම සුවදායක වස්ත්‍රය. මිලෙන් ඉතාම අධිකයි. ඒ වගේන් හදාගත්ත ඇඳුම් ගෙනහිල්ලා දුන්නහම සිටුවරය ඒව ප්‍රතික්ෂේප කරනවා. මොකද මේවා ඇඳි ඇඟේ තිබුණත් ඇඟේ නෑ වගේ ඒ තරම් මේ බර නෑ, දැනෙන්නේ නෑ, හරි පහසුයි. නමුත් සිටුවරය අඳින්නේ දැන් අපි අය දන්නවා මේ හන නූල්, හන නූල් වලින් ගොතපු ඇඳුම්. ඉතින් එතකොට නිකන් ගෝණි ඇඳ වගේ. තාම අපහසුයි දරාගෙන ඉන්න. ඒව තමයි බොහොම කැමැත්තෙන් අඳින්නේ. අලුත්ම රතයක් ගෙනහිල්ලා දුන්නහම ඒක පාවිච්චි කරන්නේ නැහැ. ඉතාම පරණ දිරපු රතයක තමයි ගමන් බිමන් යන්නේ. ඉතින් ඊට අමතරව දරුවෝ හිටියෙත් නැහැ. ඉතින් මේ කාරණාව කොසල් රජුරුව බුදුරජාණන් වහන්සේට ප්‍රකාශ කරනකොට භාග්‍යතුන් වහන්සේ අපුත්තක සිටුවරයේ අතීත කතාව මතක් කළා. මහරජය පෙර තගරසිකී පසේ බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න කාලේ එක දවසක් මේ අපුත්තක සිටුවරයගේ එදා මාලිගාවට, එදත් බොහොම ධනපති, එදා අපුත්තක නෙමේ නමුත් ධනෙ තියෙන එදත් සිටුවරේ, ඒ සිටු මාලිගාවට තගරසිකී පසේ බුදුරජාණන් වහන්සේ පිණ්ඩපාති වැඩියා. හැබැයි ඉතින් මෙදා විතරක් නෙමේ මේ පුද්ගලයා එදත් ලෝභයි. ඉතින් මේ සංසාරේ දිගටම එන එකක් වගේ මේවා. මේවට මොනවද කියන්නේ මේ? පුරුදු. අපි අර කතාවක් තියෙනවානේ ජම්මෙට වඩා පුරුද්ද ලොකුයි කියලා. එතකොට පුරුද්ද කියන එක සංසාරයෙන් එන එකක්. ජන්මේ කියලා කියන්නේ මේ භවයේ උපතනේ. එතකොට මේ උපතට වඩා සංසාර පුරුද්ද ලොකුයි. ඒක ඊටාම ශ්‍රද්ධාවන්ත මව්පියෝ දරුවෝ ජීවත් වෙන පවුලක ශ්‍රද්ධාව ගෑවිලාවක් නැති මහා පෞකාරයෙක් ඉන්නවා. බොහෝම දන් දෙන්න කැමති අය අතර ඉතාම මසුරු අයත් ඉන්නවා ඒ පවුල්වල. බොහොම ධාර්මිකව අනුන්ගේ හිත දිනාගෙන කටයුතු කරන සත්පුරුෂයෝ ඉන්න පවුල්වලත් සමහරලාට එක්කෙනෙක් දෙන්නේ ගමටම එපා කරපු අයත් ඉන්නවා. පුරුද්ද. අන් ඒ වගේ දැන් මෙයත් පෙර භවෙත් ලෝභයි. නමුත් බුදුරජාණන් වහන්සේ වැඩපු නිසා බිරිඳට කියනවා ඔය ශ්‍රමණයාට මොනව හරි දීලා පිටත් කරන්න කියලා. කියලා සිටුවරේ නැගිටලා යනවා. ඉන්නේ නැහැ දෙන තැනවත්. බිරිඳ කල්පනා කරනවා මම කවදද මේ ගෙදරට ආවේ? එදා ඉඳලා අද වෙනකන් මගේ මිනිස්සයාගෙන් මොනව හරි දෙන්න කියන වචනයක් ඇහිච්ච පළවෙනි දවස අද. අද නම් මගේ මනදුල පිරෙන දවස. එහෙම හිතලා ඉතාම ප්‍රණීත ආහාර පාත්‍රයක් පුරවලා දන් දුන්නා.
පසේ බුදුරජාණන් වහන්සේ ඇයට පින් අනුමෝදන් කරලා ආපහු වඩිනකොට මේන් සිටුවරයා ඉන්නවා පාරේ මග මග ඉඳලා දැන් සිටුවරයාට ඕන මොනවද පූජකලිය කියලා බලන්න ළඟට එන ශ්‍රමණේ මුකුත් ලැබුණද කියලා අහගෙන එන්නේ හිමීට පාත්‍රය බලන්න ඉතින් එතකොට දැක්කා ප්‍රණීත ආහාර වලින් පුරවලා තියෙනවා ඒ වෙලාවේ හිතක් පහළ වුණා අනේ අපරාධි මේ තරම් රසවත් ආහාර මේ ශ්‍රමණයට දුන්නේ මොකටද මොහු ගෙනහිල්ලා මේක ගෙනහිල්ලා වළඳලා මොහු නිදාගනි නමුත් මේ කෑම ටික මගේ සේවක සේවිකාවන්ට දුන්නා නම් ඔවුන්ගෙන් තව ටිකක් වැඩ ගන්න තිබ්බා ආන් එහෙම හිතුණා ඊට අමතරව නැවත තවත් භවයක කතාවක් භාග්‍යතුන් වහන්සේ ආයෙත් මතක් කරනවා එතකොට මේ අපුත්තක සිටුවරයට මේ තරම් ධනය ලැබෙන්නත් නමුත් Tamanට හම්බෙච්ච වස්තුව පරිහරණය කරන්න පින නැති වෙන්නත් හේතුව තමයි මේ තියෙන මේ පසේ භාග්‍යතුන් වහන්සේට දන් දෙන්න කියපු එකත් පස්සේ ඒ වස්තුව පිළිබඳව ලෝභ කරපු එකත් එතකොට ඇයි දරුවෝ නැති ඒක තවත් භවයක සිද්ධියක් ඒ කාලෙත් බොහොම ධනපතියෙක් සංසාරේ හුඟක් ඈත බොහොම පිංකම් කරලා තියෙන්න ඇති ඒ කාලෙත් ධනපතියෙක් නමුත් තමන්ගේ එකම සහෝදරය හදිස්සියෙ මැරුණා ඔහුට ඉන්නවා ඊටාම සිඟිති දරුවෙක් ඉතින් යන්තම් ඇවිදින කරන වයසේ කතා කරන වයසේ දරුවෙක් එතකොට දැන් දරුවාගේ තාත්තානේ මැරුණේ දැන් දරුවා හරි කැමති මේ තාත්තගේ මල්ලි ඇසුරේ ඉන්න ඉතින් යانے යන තැන මේ ඇඟිල්ල අල්ලගෙන යනවා ඒ යනකොට කරත්තයක් දැක්කහම කියනවා ආ මේ තියෙන්නේ මගේ තාත්තගේ කරත්තයි කරත්තෙ බඳින ගොනෙක් දැක්කහම කියනවා මේ ඉන්නේ අපේ තාත්තගේ ගොනා එහෙම කියලා දැන් අර පුද්ගලයාගේ මාලිගාවේ තියෙන කරත්ත දැක්කහම එහෙම කියනවා කරත්තෙ බඳින වෘෂභයෝ දැක්කහම එහෙම කියනවා මොහු හරි ලෝබයිනේ කල්පනා කළා දැන් මේ පුංචි කාලේ මෙහෙම කියනවා නම් ලොකු වෙච්චහම මගේ ධනස්කන්ධය ඔක්කොටම මොහු කියයි ඌගේ තාත්තගේ ධනෙ කියලා ඒ හින්දා මේක මහ කරදරයක් වෙන්න පුළුවන් නියපොත්තෙන් කඩන්න පුළුවන් කාලේ කඩනෝ මිස පොරවෙන් කපනකන් ඉන්න ඕනේ නැණි කියලා දවසක් දරුවත් අඬ ගහගෙන කැලේට ගෙනහිල්ලා ගහක් මුලින් තියලා දරුවගේ බෙල්ල අනිත් පැත්තට කැරකුවා කරකෝලා එතන බිම දාලා තියුණු ආයුධයක් අරගෙන හරියට නිකන් පොළවෙන් ගලවගත්ත අලයක් පිටි ගහනවා වගේ ළමයා පිටි පිටි ගහලා දැම්මා ඉතින් භාග්‍යතුන් වහන්සේ මේ කරුණු ටික සඳහන් කරලා කොසල් රජුරන්ට පැහැදිලි කරනවා මහරජය පසේ භාග්‍යතුන් වහන්සේට දානයක් දෙන්න කියපු නිසා තමයි මේ ජීවිතෙත් මේ අසීමාන්තික ධනස්කන්ධයක් ලැබලා තියෙන්නේ එතකොට දානයේ පිළිබඳව අපේ පින්නතුන් ධර්මයෙන් ඕන තරම් අහලා තියෙනවා දානයේ මොන තරම් මහත්ඵලද කොච්චර ශ්‍රේෂ්ඨද එතකොට ඒ ධනේ ආනිසංසය අඩු වැඩි වෙනවා නම් වෙන්නේ එක හේතුවක් තමයි ප්‍රතිග්‍රාහකයන් වහන්සේගේ සීලයට අනුව අපිට ලැබෙන ආනිසංස ප්‍රමාණය අඩුවක් වැඩියක් වෙනවා දැන් එතකොට පසේ බුදුරජාණන් වහන්සේට තමයි දන් දෙන්න කියන්නේ ඒ ආනිසංසයේ තියෙන අති උත්තරම භාවයේ නිසා තමයි මේ තරම් බෞද්ධ සම්පත් ලැබෙන්නේ නමුත් මග රැකලා මෙච්චර ප්‍රණීත ආහාර මේ ශ්‍රමණයාට දුන්නට වඩා දැසිදස්සන්ට දුන්නා නම් කොච්චර හොඳද ආන් එහෙම හිතෙනවා ආන් ඒ කර්මය නිසා තමයි ප්‍රණීත ආහාර ගෙනල්ලා දුන්නහම වළඳන්න පින්නේ ඒ හින්දා හිතෙන්නේ ඉතින් පින්නතුනි මේ දැන් අර හිතුවේ මේ ප්‍රණීත කෑම මගේ දැසිදස්සන්ට දුන්නා නම් උංගෙන් සෑහෙන වැඩ ගන්න තිබ්බා. හැබැයි මේ කතාවෙන් අපිට පේනවා දැන් සිටුවරයාගේ ධනෙ වැය වියදම් කරලා උයන්ඩ පිහන්ඩ දැසිදස්සන්ට අවසරයක් නැත්තම් ඒගොල්ලන්ට ප්‍රණීත ආහාර ගෙනල්ලා දෙන්න බෑනේ. එතකොට රන් තලියට බෙදලා ගෙනල්ලා පිළිගන්වන්නේ ඊටාම ප්‍රණීත ආහාර.
එතකොට තමයි මහු එක ප්‍රතික්ෂේප කරන්නේ. ඒ කියන්නේ මේ මාලිගාවේ දැසිදස්සු ප්‍රණීත විදිහට උයලා පිහලා අනුභව කරලා තියෙනවා. ඒ වුන් උයා ගන්න එක නිගනලා දෙන්නේ. නමුත් සිටුවරයා ඒක ප්‍රතික්ෂේප කරාම කාඩි හොදි නියුඩු හාල් බතුයි සිටුවරයට ගෙනල්ලා දෙනවා. ඉතින් අර දැසිදස්සන්ට දෙන්න තිබුණා නම් හොඳයි කියලා තමයි එදත් හිතලා තිබ්බේ. ඉතින් ඒ වගේ දැසිදස්සන්ට දැන් ප්‍රණීත ආහාර තියෙනවා. නමුත් තමන්ට නැහැ. එතකොට දේශනා කළා මේ ඇඳුම් පැළඳුම් පාවිච්චි කරන්නත් බැරි. වටිනා සුවදායක රතවලින් ගමන් යන්න වාසනාවක් නැත්තේ. ප්‍රණීත ආහාර භුක්ති විඳින්න වාසනාවක් නැත්තේ. ආංගර භාග්‍යතුන් වහන්සේගේ දානි පාත්‍රයේ දිහා බලලා අකුසල් සිතින් කරපු ප්‍රකාශය පදනම් කරගෙන. එතකොට දරුවෝ නැති වුණේ අර කුඩා දරුවෙක් මරලා දාපු නිසා. එතකොට කුසලයට විපාක දීලා තිනවා දෙන්න කියපු වචනය පවා විපාක දීලා තිනවා. එතකොට අවසානයේ සඳහන් කරනවා මේ සිතුවිල්ල පවා පෞකාර සිතුවිල්ල පවා විපාක දීලා තිනවා. දැන් පසේ භාගිතුන් වහන්සේට දන් දෙන්න කියලා බිරිඳට කටින් කිව්වා. අනේ මේ ප්‍රණීත ආහාර දැසිදස්සන්ට දෙන්න තිබ්බනම් හොඳයි කියලා හිතින් හිතුවා. එතකොට කටින් කියපු වචනෙත් විපාක දීලා තිනවා. අකුසලයේ හිතින් හිතපු වචනේ විපාක දීලා තියෙනවා. එතකොට උන් අපි සරලව අකුසල් වාරගත්තට අපට තේරුම් ගන්න ලොකු කතාවක් මෙතන තියෙනවා. අකුසලයේ පිළිබඳව හිත හිත ඉන්නවා නම් ඒකත් සසරට විපාක දෙනවා. ඒ කාරණාව නිමෙ පේන්නේ. සිතින් කරන වැරදි, කයින් කරන වැරදි, වචනෙන් කරන වැරදි කියලා තුනක් තියෙනවානේ. ඉතින් හිතින් කරන වැරදි කියලා කියන්නේ පිනතුනේ හිතන එකනේ. අවිද්‍යා, ව්‍යාපාද, මිත්‍යා දෘෂ්ටි. ඒ කියන්නේ මේ සංසාර ගමන කවදාවත් අපිට තේරෙන්නේ නැති ගමන. සැපයක් නම් ඇත්තෙම නෑ. හැරෙන පැත්තට රැස් වෙන්නේ අකුසල්ම තමයි. සිහිය ප්‍රඥාව නැති තැන ඒක ඊටාම තියුණු විදිහට අපිට බලපානවා. අපේ භාග්‍යතුන් වහන්සේ මේ කාරණාව ප්‍රකාශ කරලා දරුවා මරපු නිසා දරුවෝ නෑ නැවත දේශනා කරනවා. මහරජය අපුත්තක සිටුවරයා සංසාරේ කරගෙන තිබුණා නම් යම් කුසල් සමුදායක් මේ ජීවිතේ වෙනකොට ඒ කුසල් ඉවරයි. මේ බෞභෝග සම්පත් ලැබිලා සිටුවරයෙක් හැටියට මේ ගෙවපු ජීවිතේ ඒ කුසලයාගේ අන්තිම ඵලයයි. සිටුවරයා ආයි කුසල් රැස් කළෙත් නැහැ. ඔහුට ඉස්සරහට සැප විපාක ගෙනල්ලා දෙන්න දැන් කුසලුත් නැහැ. එහෙනම් දැන් සිටුවරයාට මොනව වෙලා ඇද්ද? මහා රෞරව කියන නිරේ ඉපදිලා ඉන්නවා. අර දරුවා මරපු නිසාත් කාලාන්තරයක් නිරායවල දුක් විඳා. නමුත් දැන් අපුත්තක සිටු මැරිලා ගිහිල්ලා මහා රෞරව කියන නිරේ ඉපදිලා ඉන්නවා. එතකොට මහා රෞරවය කියලා කියන්නේ පස්වෙනි නිරේ මට්ටම. එතකොට දිව්‍ය ලෝක වලින් පස්වෙනි දිව්‍ය තලයේ කොච්චර ආයුෂ තියෙනවද දෙවියන්ට? සඳහන් කරලා තියෙන්නේ 230 කෝටි 40 ලක්ෂයක් මනුස්ස වර්ෂය. පස්වෙනි දිව්‍ය ලෝකේ දෙවියන්ගේ ආයුෂ මනුස්ස වර්ෂ 230 කෝටි 40 ලක්ෂය. මේ මහා රෞරවය කියන නිරයට මේ 230 කෝටි 40 ලක්ෂය එක දවසයි. 230 කෝටි 40 ලක්ෂයක් අවුරුදු මේ නිරයට එක දවසයි. එතකොට දැන් අපුත්තක ඉපදිලා ඉන්නේ ඒ තරම් දීර්ඝ ආයුෂයක් තියෙන අති භයානක දුකින් පොහසත් නිරේක තමයි ඉපදිලා ඉන්නේ. මේ කාරණාව පදනම් කරගෙනයි අර මාතෘකා ගාතාව දේශනා කළේ. හනන්ති බාලා දුම්මේදං නෝචේ පාර ගවිසිනු. භෝග තණ්හාය දුම්මේදු හන්ති අඤ්ඤේව අත්තනන්ති. භෝග තණ්හාය දුම්මේදු භවභෝග සම්පත් සම්බන්ධයෙන් තණ්හාව තියෙන අඥාන පුද්ගලයා ආන් ඒ භවභෝග සම්පත් විසින්ම
නසල දානවා. අපිට ඒකට වෙන උදාහරණ අවශ්‍ය නැහැ පින්නතුනි. අපුත්තක සිටුවරයම ඒකට හොඳයි අපිට. දැන් ඔහුගේ තිබුණ තෘෂ්ණාව නිසා බුදුරජාණන් වහන්සේට දන් දෙන්න කියලා ඒ වෙලාවේ වචනයක් කීවත් ඒ පිං සිතුවිල්ල දිගටම එක විදිහට පවත්වන්න බැහැ. එතන නැගිටලා ගියා. නැගිටලා ගියත් ඉන්න බෑ මොනවද දුන්නේ කියලා හිත ඇතුලේ කැකෑරෙන නිසා තමයි මගට ගිහිල්ලා රැකලා හිටියේ. රැකලා ගිහිල්ලා දාන වස්තුව දිහා බලලා උපදව ගත්තෙත් අනේ සාදු සාදු ප්‍රණීත දම් වේලක් දීලා කියලා නෙමෙයි, මේ ශ්‍රමණයාට මොකට දුන්නද මේ කෑම වේල කියලා. එතකොට ඊ ධනය සම්බන්ධයෙන් තියෙන තණ්හාව ඔහුව නසාපු තරම තමයි අපිට මේ සඳහන් කළේ ඔහුට නැවත සංසාරේ ප්‍රණීත ආහාර ලැබිලා නැහැ. සුවදායක ඇඳුම් ලැබිලා නැහැ. සුවදායක රතවලින් ගමන් කරන්න හම්බෙලා නැහැ. නැතුවද තියෙනවා. තිබිලත් පරිහරණය කරන්න පිනමදි. එහෙනම් අර තණ්හාව නේද මේ විනාශ කරලා තියෙන්නේ මොහු. හනන්ති බාලා දුම්මේද. එතකොට මේ ධනය අපුත්තක සිටුවරයා විතරද විනාශ කළේ? මේ ධනය විසින් අපිව විනාශ කරන්නේ නැති වෙයිද? මෙන්නතන මෙහෙම හිතන්නකෝ. ධනයට අපි හැමෝම කැමති. ධනය හම්බ කරන්න අපි යොදන ක්‍රියාමාර්ග තව කී දෙනෙකුට කරදරයක් වෙනවද නැද්ද කියන කාරණාව හැම වෙලාවෙම ප්‍රඥාවෙන් බලන්න ඕනේ. දැන් අපේ භාග්‍යතුන් වහන්සේ අපිට අවසර දීලා තියෙනවානේ මහපොළව කොටන්න. ගිහි අය මහපොළව කොටනවා. ගිහි අයට පවුද මහපොළව කොටන එක? ගිහි අයට මහපොළව කොටන එක පවු නෑ. හැබැයි උපසම්පදා භික්ෂූන් වහන්සේලාට නියපොත්තෙන්වත් මහපොළව හරන්න තහනම්. බලන්නකෝ වෙනස. ගිහි අයට මහපොළව කොටන්න වරදක් නෑ ඒක. උපසම්පදා භික්ෂුවට යටත් පිරිසෙන් නියපොත්තෙන්වත් මහපොළව හරන්න අවසරයක් දීලා නෑ. ඉතින් අවසර දුන්න ප්‍රමාණයන් තියෙනවා. අපි කියමුකෝ කොහෙන් හරි පස් කපාගෙන ඇවිල්ලා පස් ගොඩක් ගොඩ ගහලා තිනවා කියලා. එතකොට ඒ පස් කන්දෙන් පස් අරන් යන්න බාධාවක් නැහැ. වැලි ගොඩක් ගොඩ ගහලා තිනවා නම් ඒ වැලි ගොඩෙන් වැලි ගන්න බාධාවක් නැහැ. පියවි මහ පොළව කොටන්න තමයි එපා කියලා දේශනා කරලා තියෙන්නේ. පියවි පොළව කොටන්න එපා. කොටලා පොළව උඩ ගොඩ ගහලා තින් ටික ගන්න පුළුවන්. එතකොට කුඹුරු කොටනකොට හේන් ගොවිතැන් කරනකොට අපි ඇතින් කොච්චර සත්තු මැරෙනවද? නමුත් අපිට පව් කියලා දේශනා කළේ නැහැනේ. එහෙම කරන්න එපා. එතකොට පව් සිද්ධ වෙනවා කියලා භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ නැහැ. ඔකට තමයි කියන්නේ මධ්‍යම ප්‍රතිපදාව කියලා. ඒ දේවලුත් එපා කියවා නම් අපිට ජීවත් වෙන්න විදිහක් නැහැනේ. දැන් ගෙවල් වල මකුළු දැල් කඩන්න අපට අවසර තියෙනවනේ. එහෙම නැත්නම් අනුන්ගේ ගෙවල් විනාශ කරපු පාප කර්ණෙමි බාර ගන්න වෙයි කියලා හිතනවනේ කෙනෙක්. නෑ, මකුළු දැල් කඩන්න අවසර දීලා තිනවා. යට ඉඳලා උඩට පිහින්න ඕනේ. එතකොට තමයි මකුළුවා උඩට ගිහිල්ලා මාරු වෙලා යනවා. දැලත් එහෙමම කැඩීගෙන යනවා. මම මේ භික්ෂුන් වහන්සේලාට දීලා තියෙන උපදෙස්. එතකොට අපි කියමු අපි කුටියක් හදන්න යනවා. මහපොළව කොටනකොට කොහොමත් පණුව කැපෙනවා. හැබැයි එතන කූඹි ගුලක් නම්, එතන බිත්තර දාගෙන කඩියෝ ගොඩක් ඉන්නවා නම්, එතන කොටන්න එපා කියලාම දේශනා කරලා තියෙනවා. මොකද දැක දැකනේ කොටන්නේ. එතන කොටන්න එපා කියලාම දේශනාවේ සඳහන් කරලා තියෙනවා. එහෙම නැතුව නිකම් මහපොළව කොටනකොට කොතන පණුවා ඉන්නවද, කොතන කක්කුට්ටා ඉන්නවද කියලා අපි දන්නේ නැහැ. එයින්ද වරදකුත් පනවලා නැහැ ඒකට. නමුත් අපි මේ භෝග වගාවට ගියහම
හැබැයි හිතාමතා කරන අකුසල් සමුදායකුත් තියෙනවා. ඒ සමහර වෙලාවට ඔය වට්ටක් වගේ දේවල්, මෑකරල් බෝංචි වගේ දේවල් මේ දේවල් වලට හරියට මීයන්ගෙන් කරදර තියෙනවා. එතකොට ඉබ්බන්ගෙන් කරදර තියෙනවා. ආන් එහෙම වෙලාවට අපි ගෙනහිල්ලා මේ වස තියලා එනවා. ඒ සත්තුන්ට කන්න. එතකොට මට මගේ මේ භෝග ටික මේ සත්තු කාලා ගියොත් මම බලාපොරොත්තු වෙන ආදායම මට හම්බ වෙන්නේ නැති නිසා භෝග තණ්හාව නිසා මම විසින් සංසාරෙට වෙනම මහා කුසල් කන්දක් රැස් කරනවා. මටත් සංසාරයේ වස කැවිලා මැරෙන්න තියෙන අවස්ථාව පොපමණ ප්‍රමාණයක්ද කියන කාරණාව තේරෙන්නේ නැති තරමට මහා කුසල් කන්දක් රැස් කරනවා. ආන් භෝග තණ්හාව නිසා අපට වෙච්ච දේ. එතකොට රැස් කරලා තියෙන ධාන්‍ය ආදී සම්බන්ධිනුත් එහෙමයි. මුං කෞපි වි හාල් මේ නොඑක් දේවල් වලට ඕන තරම් ගුල්ලෝ වාගේ සත්තු හැදෙනවා. ඉතින් අපිට ඊට පස්සේ සමහර වෙලාවට වස විස පාවිච්චි කරන්න සිද්ධ වෙනවා ගුල්ලන් විනාශ කිරීම සඳහා. එතකොට භෝග තණ්හාව නිසා මං ආයෙත් සංසාරයේ තවත් මහා කුසල් කන්දක් එකතු කරගත්තා. ඉතා ඉක්මනට ධනවත් වෙන්න ඕන නිසා කෙනෙක් මද්ද්‍රව්‍ය විකුණන්න පටන් ගන්නවා. ඒක දියරමයේ වශයෙන් වේවා වෙනත් විවිධ ක්‍රම වලින් වෙන්න පුළුවන්. නමුත් ඉතාම ඉක්මනට දියුණු වෙන ක්‍රමයක්. තවත් කෙනෙකුට හිතෙන්න පුළුවන් මොනවා කිරුවත් හරියන්නේ නැහැ. සත්ව ගොවිපලක් දාගත්තොත් මාස කීපෙන් හොඳටම දියුණු වෙන්න පුළුවන් කියලා. එයා එහෙම දෙයක් පටන් ගන්නවා. දියුණු වෙන්න පුළුවන් බව ඇත්ත. නමුත් සසරට ඒක විපාක දෙන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව ආපහු හිතනවා නම් මේ ජීවිතයේ සැප විඳලා ආත්ම කෝටි ප්‍රකෝටි ගානක් දුක් විඳින්න නම් සිද්ධ වෙන්නේ මේ ජීවිතයේ දුක් විඳින එක හොඳයි. මේ ජීවිතයේ උපරිම දුකක් විඳලා මතු අනාගතයේ ආත්ම කෝටි ගානක් සැපවත් කරගන්න පුළුවන් නම් මේ දුක හරි ප්‍රණීතයි. මොකද මතුවට මං ආයෙ දුකක් විඳින්නේ විඳින්නේ නැහැ. ඉතින් මේ විදිහට මේ භවභෝග සම්පත් සම්බන්ධයෙන් අපි කල්පනා කරලා බලනකොට අපි කොයි තරම් පව් රැස් කරගන්නවද? භෝග තණ්හාය දුම්මේදු. භෝග තණ්හාව නිසා අඥානය බොහෝ අකුසල් කරගන්නවා. තමන් සන්තක ධනේ තමන් වෙහෙසිලා මහන්සි වෙලා උපයාගත් වස්තුවනේ. ඒ වස්තුව පිළිබඳව හිතේ උපදින ලෝභ සහගත හිත මේ සංසාරේ මට හරියට කරදර කරනවා. අන් ඒ නිසා දෙවනියට දේශනා කොට වදාලා නොචේ පාර ගවිසිනු. අඥානයට මේ ධනය බොහොම විපතක්. එමෙතන ධනය විසින් අඥානයව නසනවා. නොචේ පාර ගවිසිනු. මොකද්ද මේ පාර කියලා කිව්වේ? මං කිව්වා නිවනට නමක් කියලා. නිවන හොයාගෙන යන අයට මේ ධනය කරදර කරන්නේ නැහැ. ඒතර මොකද්ද මේ වචන දෙකේ වෙනස? අඥානයට ධනය කරදර කරනවා, නිවන් දකින්න බලාපොරොත්තු වෙන කෙනාට ධනය කරදර කරන්නේ නැහැ. එයි නිවන් දකින්න බලාපොරොත්තු වෙන කෙනා ධනය පිළිබඳව තණ්හාවක් නැහැනේ. ඔහු හැම වෙලාවෙම බලන්නේ දන් දෙන්න. නැති බැරියට උදව්වක් උපකාරයක් කරන්න. ඇඳිවත හරි දෙන්න තියෙනවා නම් දෙන්න ඔහු කැමතියි. අපුත් අපි පින්නතුන් අහලා තියෙනවා අර ඒක සාටක බ්‍රාහ්මණයේ කතාව. තමන්ටයි බිරිඳටයි දෙන්නටම තියෙන එක සලුවයි. භාගිතුන් වහන්සේගෙන් බණ අහහා ඉන්න ගමන් මේ අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ කතාවක් නෙමෙයි. බණ අහහා ඉන්න ගමන් ප්‍රථම යාමේ නිමා වෙනකොට බ්‍රාහ්මණයට හිතෙනවා අමා වැස්සක් වහිනවා වගේ දහම් ගංගාවක් ශ්‍රීමුක ධාතුවෙන් ගලනවා. අහගෙන ඉන්න ලෝක සත්වයා අමා සුවයෙන් සැනසෙනවා. මේ තරම් නිර්මල සත්‍ය දේශනාවක් ලෝකයට කෙරෙන මේ මහා පුරුෂයාට මා විසින් කුමක් පූජා කළ යුතුද? අනේ ඉතින් බමුණට පූජා කරන්න දෙයක් නෑ. බමුණට තියෙන එකම සම්පත තමයි මේ වෙලාවේ කරේ දාගෙන ඉන්න සලුව. නමලගත්ත පූජ කරන්න.
එතකොට මතක් වෙනවා බමුණෝ ඕක පූජ කරාම උඹ මොකද්ද පොරවගන්නේ බිරිඳ කොහොමද එළියට යන්නේ පූජාව නතර කළා මධ්‍යම යාමේ දේශනාව අවසානෙත් එහෙම්මමයි නමුත් අත්හැරියා අවසන් වෙලාවේ අලියම් කාලේ දේශනාව අවසන් වෙනකොට සලුව නමල ගත්තා අර ලෝභ සහිත හිත තමන්ට බාධා කරන්න ඉස්සරලා නමපු ගමම්ම පූජ කළා ලෝභයට එන්න බැරි වුණා සතුට වැඩි වුණා මම දිනුවා කියලා කෑ ගැහුවා රජ්ජුරුවත් ඇවිල්ලා අහගෙන හිටියා රජ්ජුරු සේවකයෙක් ඇතේ පණිවිඩයක් ඇරියා මේ මොකද්ද දිනලා තින්නේ බල්ලෙන්ද සඳහන් කරනවා මේ රජවරු දිනනවා කියන වචනෙට බයයි කියලා ඒ වෙන කෙනෙක් දිනනවට දැන් මේ දිනුවා කියලා කියන්නේ රජ්ජුරුව බනහන අතරේ කවුරු හෙල්ලා රාජ්‍ය පැහැරගෙනද දන්නේ කියලායි මේ හිතෙන්නේ ඊට පස්සේ ඇවිල්ලා කියනවා ස්වාමිනේ ඒක සාටක බමුණ එකම සලුවක් දන් දීලා කියලා එතනින් රජ්ජුරුව සලු දෙකක් සලු හතරක් සලු අටක් මෙහෙම මෙහෙම විශාල සලු ප්‍රමාණයක් යවනවා හම්බෙන්න හම්බෙන්න සිටුවරයා පූජ කරනවා හිතුවේ නෑනේ මෙච්චර සලු ගොඩක් තියෙනවා අපි දෙන්නට සෑහෙන කාලයකට ඇති මේ ටික අරන් යනකොට බිරිඳ සතුටු වෙයි ඒ මුකුත් හිතුවේ නෑ හම්බෙන්න හම්බෙන්න පූජ කරනවා අන්තිමට සිටුවරයාම කල්පනා කරනවා මම ඉතින් මේවා ලැබෙන ලැබෙන එක ඔක්කොම පූජ කරනවා බලාගෙන ඉන්න මිනිස්සු හිතයි හම්බෙන හිඳ දෙනවා කියලා එහෙනම් දැන් ඇති කියලා සලු දෙකක් ඉතුරු කරගෙන ඉතුරුව පූජ කළා සේවකයා ගිහිල්ලා කිව්වා රජුරණ්ඩ ස්වාමීනි සලු දෙකක් තියාගෙන ඉතුරු ටික පූජ කළා කියලා රජුරු එතනින් එහාට යවන එක නතර කළා මෙයාට ඕනෙත් ඒක නතර කරගන්න ඉතින් ඒ වාගේ මේ නිවන හොයාගෙන යන පුද්ගලයාට තමන්ගේ සම්පත් කවදාවත් කරදරයක් වෙන්නේ නැහැ ඒ සම්පත් ඔස්සේ තමයි ඔහු නිවන හොයන්න උත්සාහ කරන්නේ නැති බැරි අයටත් දෙනවා පින්කම් දහම් වලටත් දෙනවා සංඝයාට දම්පෙන් පූජ කරනවා විහාරාරාම ප්‍රතිසංස්කරණය කරනවා අලුතෙන් ඉදි කරනවා මේ ධනය වියදම් ඔහුට ධනය අවශ්‍ය පින් කරන්නයි මෙච්චර ප්‍රමාණයක් තිබුණොත් මම මේ ටිකත් කරනවා ආන් ඒ නිසා ඔහුට ධනය අවශ්‍ය පින් කරන්න ආන් ඒ නිසා ඥානවන්තයාට කවදාවත් මේ ධනය කරදර කරන්නේ නැහැ අවසන්ට දේශනා කළා නමුත් අඥානයා හන්ති නසනවා කොයි වගේද අඤ්ඤේව අත්තනාති අඤ්ඤේව අත්තනන්ති අනුන් නසනවා වගේ තමන්වම නසා ගන්නවා අඥානයා විසින් එත තමන්වම නසා ගන්නවා කියලා කියන්නේ මේ ලෝභකම නිසා නිරයට පාර හැදෙනවා මේ ජීවිතේ බොහෝ නිന്ദා අපහාස වලට ලක් වෙන්න පටන් ගන්නවා. ඉතින් අනුන් නසනවා වගේ තමන් නසා ගන්නවා. කියන කාරණාව වාගිතුන් වහන්සේ දේශනා කරලා රජිරුවන්ට කරුණු පැහැදිලි කළා. අපුත්තක සිටුවරයාගේ අතීත කතාවයි මේ ගාථා රත්නේ දේශනා කරලා එහි අන්තර්ගතයේ රජිරුව මනාව අවබෝධ කළා. රැස්වලා හිටපු පිරිසත් අවබෝධ කළා. එතකොට මේ කාරණාව අද අපිට හරියට වටිනවා. අපි තුල තියෙන තණ්හාව නිසා අනුන්ගේ දේපොළ කොච්චර කඩා වඩා ගන්න දඟලනවද? අනුන්ගේ වස්තුව වෙනුවෙන් අපි බොරුවට කොච්චර සාක්ෂි දෙනවද? අනුන්ගේ වස්තුව වෙනුවෙන් අපි කොච්චර බොරුවට ලියුම් කියුම් ඔප්පු තිරප්පු හදනවද? නමුත් ඒකක්වත් මගේ නෙමෙයි. එතකොට මොකද්ද මේ ක්‍රියාත්මක වෙන తత్వය? ආංගේ తత్వයට තමයි අපි කියන්නේ තෘෂ්ණාව කියලා. මේ තෘෂ්ණාව කියන ධර්මතාවයේ තියෙන තාක්කල් අපිට මේ සංසාරයෙන් කවදාවත් මිදෙන්න වෙන්නේ නැහැ. භාගිතුන් වහන්සේ දේශනා කොට වදාළි යමෙකුට තෘෂ්ණාව ක්ෂය කරන්න පුළුවන් නම් ඔහු මේ සංසාරයෙන් එතර යන කෙනෙක්. ධම්මපද පාලියේම තවත් ගාතාවක භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ
තෘෂ්ණාවෙන් බරිත වූ පුද්ගලයා කවදාවත් නිමීමේ මඟ දකින්නේ නැහැ. ඔහු ඉන්නේ තෘෂ්ණා ජාලයේ ඇතුළෙමයි. උදාහරණයට අරගත්තේ මකුළුවෙක්. මකුළුවා දැලක් බඳිනවා. දැල බැඳලා දැලේ මැද්දට වෙලා මකුළුවා ඉන්නවා. සතෙක් ඇවිල්ලා ඒක පැටලෙනවා. ඉක්මනට දුවගෙන ගිහිල්ලා එයා නූල් වලින් වෙලනවා. වෙලලා එයාගේ සාරේ බීලා මකුළුවා ආපහු මැදට යනවා. තව එක්කෙනෙක් ඇවිල්ලා බැඳුනහම එතෙන්ට යනවා. පෙර විදිහමයි මකුළුවා ආපහු මැදට යනවා. එතන මකුළුවාට දැලෙන් එහාට ජීවිතයක් තියෙනවද? මකුළුවාට දැලෙන් එහාට ජීවිතයක් නැහැ. තෘෂ්ණාවෙන් බැඳිච්ච පුජ්‍යලයට ඒ තෘෂ්ණා ජාලෙන් මිදෙන්න පුළුවන් කමක් නැහැ. අපිත් හදාගත්ත රාමුවක් තියෙනවා. කුඩා කාලේ ඉගෙන ගන්න ඕනේ. ඊට පස්සේ විශ්වවිද්‍යාලය යන්න ඕනේ. ඊට පස්සේ රස්සාවක් ගන්න ඕනේ. ඉන් පස්සේ ගෙයක් හදන්න ඕනේ. ආවාහ විවාහ වෙන්න ඕනේ. වාහනයක් ගන්න ඕනේ. ඒ ටික කරගෙන රැකියාව කරගෙන කීයක් හරි ඉතුරු කරගෙන සතුටින් ජීවත් වෙන එක තමයි අපේ රාමුව. ඉතින් මකුළුවාගේ වැඩිත් ඕකමයි. දැල බැඳගෙන ඉන්නවා. සතෙක් කෙනෙකුට යනවා කනවා. මැද්දට වෙලා ඉන්නවා. අපිත් උදේ පාන්දර නැගිටිනවා. රස්සාවට යනවා. රෑ වෙලා එනවා. තව කෙනෙක් උදේ පාන්දර නැගිටිනවා. ඉස්කෝලෙට යනවා. රෑ වෙලා එනවා. තව කෙනෙක් ව්‍යාපාරික ස්ථානෙට යනවා. රෑ වෙලා පහු එනවා. පහුව දවු දින නැගිටලා පෙර පරිදිම බත්තිහිකුත් බැඳගෙන ආයෙත් ගමන එතෙන්ට පටන් ගන්නවා. දැන් ඕකෙන් එහාට අපිත් යනවද කොහෙවත්? අපිත් ඕකෙන් එහාට කොහෙවත් යන්නේ? නමුත් පින්නතුනි, භාග්‍යතුන් වහන්සේ දේශනා කළ අන්න ඒ ලෝකෙට උඩින්, අපි දකින මායිමට උඩින් මේ ලෝකෙ හැබෑම සුන්දරත්වයේ තියෙනවා. නිවීම කියන එක නිදහස සතුට තියෙනවා. හැබැයි අපිට ඕක කීවට තේරෙන්නේ නැහැ. අඥානයට මේක තේරෙන්නේ නැහැ. ඔහුගේ කල්පනාව මේ කාම ලෝකෙ හැර වෙන සැපයක් නැහැ කියලා. ආන් ඒක තමයි ওই නිවන් දකිත්වා නිවන් දකිත්වා කියලා කියනකොට සාදු කියලා අපි කීවට, එහෙමනම් දැන් යන්ද මගෙත් එක්ක නිවනට කියලා ඇහුවොත් අනිවාර්යයෙන්ම පස්සට අදිනවා. ගෙදර ගිහිල්ලා එන්න ඕනේ. ගෙදර ආයට කියලා එන්න ඕනේ. මං ගියපු දිහා ඒගොල්ලෝ දන්නේ. ඔය වගේ කාරණා ගොඩක් මතුවේ. නමුත් ඇත්තටම මේකේ දුක තේරිලා තිබුණා නම් දැන් යන් කිව්වොත් දැන් හා කියනවා. නමුත් දුක නෙමෙයි තේරිලා තියෙන එකට ඇලිලා බැඳිලා නිසා කොච්චර කීවත් අත්හරින්න අපිට හුඟක් අමාරුයි. නමුත් පින්නතුනි, මේ තෘෂ්ණා ජාලයෙන් මිදුන කෙනා අප්‍රමාණ සැනසීමක් ලබන්නේ. භාග්‍යතුන් වහන්සේ දේශනා කළේ, මඩ ඇසුරු කරගෙන හැදුනා, ජලය ඇසුරු කරගෙන වැවුනා, හැබැයි ජලයෙන් උඩට ඇවිල්ලා සුවඳ හමහම පිපුණා. ඒතර මේ සමාජයේම ජීවත් වෙමින්, නමුත් අපිට අවශ්‍ය කාර්ය අපි විසින්ම සම්පූර්ණ කරගන්න ඕනේ. අඥානය සසර අති දීර්ඝ කාලයක් දුගතියේ වැටිලා දුක් විඳින්න අකුසල් සමුදායක් රැස් කරගන්නවා මේ ධනෙට තියෙන තෘෂ්ණාවත් එක්ක. ඒ කියන්නේ භවභෝග සම්පත් එපා කියන එක නෙමෙයි මෙතන කියන්නේ. ඒ භවභෝග සම්පත් නිසා අකුසල් කරන්න යන්න එපා. ධනය උපයන්න හුඟක් අය යොදාගන්නේ අකුසල් සහගත වැඩපිළිවෙළවලමයි. මේ කාලේ කොයිතරම් වංචාවක් රට පුරා ක්‍රියාත්මක වෙනවද? මේ බඩු හිගයක් මවාපාලා චුට්ටක් ගණන් යනවා කියලා දැනිච්ච ගමන්ම තියෙන බඩු ටික අංග ගන්නවා. අඩු මුදලට ගෙනාපු දේවල් පාරිභෝගිකයට හුඟක් වැඩි මිලට විකුණනවා. ඉන්ධන තියෙන තැන්වල හෙට අනිද්දාට තෙල් ගණන් යනවා කියලා ආරංචි වෙච්ච ගමන් ඒගොල්ලෝ තෙල් හිගයක් මවාපානවා. කලින් අඩුවට ගෙනාපු තෙල් පස්සේ ලොකු මිලට ආපහු විකිණන බිමේ එක්ක රුපියල් පහක් නැත්තම් රුපියල් 10ක්. සංසාරේ අති දීර්ඝ කාලයක්
මහා දුක්ඛන්දරාවක් භුක්ති විඳින්න සිද්ධ වෙනවා නම් මේ රුපියල් 5ක් හින්දා එහෙම තේරෙනවා නම් ඕක අත්හරිනවා නමුත් එහෙම නොතේරෙන නිසා අපි කොයිතරම් අපිටම අසාධාරණයක් කරගන්නවද අපි කරගන්නේ අපිට අසාධාරණය අනුන්ට යුතුයකම් කරන අපි තමන් විනුවෙන් යුතුයකමක් කරලම නැහැ ආංගික නිසා අපුත්තකට වගේ මෙරිලා මහ නිරේක දුක් විඳින්න අපිටත් සිද්ධ වෙන එක සැකයක් රහසක් නෙමෙයි වෙනවා ආංගික නිසා පෙර දන් දීපු නිසා තමයි අදත් ලැබෙන්නේ මේ ලැබෙන මිනිස්සු පුදුමේ කියන්නේ හිතන්නේ නැහනේ අනික් අයට නොලැබිලා මට ලැබෙන්නේ කියලා අනික් අය දුන්නට වඩා ප්‍රමාණයක් දන් දීලා තියෙන නිසා තමයි මට ලැබෙන්නේ එහෙනම් මං අදත් දන් දීලා මතු සංසාරේ තවත් සුවපත් වෙන්න ඕනේ කියන ප්‍රඥාවෙන් ඉන්න ඕනේ. නමුත් සමහර අය යාචකයෙකුට බත් කටක්වත් දෙන්න කැමති නැති තරන්නේ. ආන් ඒ නිසා අඥානයව භෝගයෝ විසින් නසල දානෝ. ආන් ඒ නිසා අපි ඥානවන්තයෝ හැටියට යම් භෝගයක් ධනයක් ළඟ තියෙනවා නම් ඒකෙන් හැකි තරම් සසර මග සුවපත් කරන වැඩපිළිවෙලකට යන්න ඕනේ. මහණෙනි පින කියලා කියන්නේ සැපයට නමක්. මතු සංසාරේට සැප බලාපොරොත්තු වෙන අය රැස් කරගත යුත්තේ පින. මා පුණ්‍ය භායි මහණෙනි පිනට බය නොවව් කියලා දේශනා කළේ ඒ නිසා. එහෙමනම් පින්නතුනි ඔය කටයුතු ටික කරගන්න පුළුවන්. සසර මග සුවපත් කරගන්න පුළුවන්. සංසාරේ අපිට ලැබෙන හොඳ තෝතැන්නක් බුද්ධාන්තරය කියලා කියන්නේ. වශන සම්පත්නි බුද්ධෝත්පාද ශනේ සැපයක් ධර්ම රත්නේ පවතින කාලයේ සැපයක් මනුෂ ජීවිතයේ සැපයක් අපිට ওই තුනම ලැබිලා තියෙනකොට අපි මොන කාරණාවක් නිසා සතර අපාය පැත්තට දුවනවද ප්‍රඥාව පාවිච්චි කරලා සුගතියෙන් සුගතිය පැත්තට ගමන් කරලා මේ සංසාරයෙන් එතර වෙන්න වීරිය වඩන එක අපි හැම කෙනෙකුගේම පරම චේතනාව බවට පත් වෙන්න ඕනේ එහෙමනම් අපි අවසාන වශයෙන් කල්පනා කරමු සසර බොහෝ පින් කරගත්තා ඒ නිසා මනුෂ්‍ය ජීවිතයක් අපිට ලැබුණා අනුන්ට අත නොපා ජීවත් වෙන්න පුළුවන් ධන දාන්නේ හරි හම්බ කරගත්තා සසර පින් දීපු එකට පින් සිද්ධ වෙන්න සසර දන් දීපු එකට පින් සිද්ධ වෙන්න ඒ කරුණ අවබෝධ කරගෙන ශක්ති ප්‍රමාණයෙන් මේ ජීවිතේ දම්පැන් දීලා නිවන් දක්නා ජාති දක්වා මේ සංසාර ගමන සාපිපාසාදී දුකකින් තොරව යන්නත් මේ සංසාර ගමන සතර අපායකින් තොරවම වහවහා නිමා කරගන්නත් මේ රැස් කරගත් සියලුම පුණ්‍ය ධර්මයන්ගේ අනන්ත අනුභවයෙන් අපට ශක්තිය ධෛර්යය වාග්ය වාසනාව උදා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. පින්තුනි අද ධර්මදේශනාවේ දායකත්වය දරනු ලබනවා හල්පිට පොල්ගස්සෝවිට ලිපිනේ පදිංචි H.D. සුනිවල් මහත්මා නිරූපා සුදර්ශනී මහත්මිය කිත්මිනිහා ශශානී යන දියණියන් විසින් උතුම් අරමුණ සත්පුරුෂ කල්යාණ මිත්‍ර ඇසුරහා ඉක්මන් භවයකදී උතුම් චතුරාරි සත්‍ය ධර්මයේ අවබෝධ කර ගැනීම ප්‍රධාන පරමාර්ථය කරගෙන ඊට අමතරව පින් අනුමෝදන් කරනවා H.D. සයිමන් පියානන් ගිමාරහාමි මෑණියන් පියදා සහ උපාලී සොහයුරන් ඉඳුනිල් පුතා ඇතුළු සංසාරගත පින් බලාපොරොත්තුෙන් සිටින සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා සෙත් ප්‍රාර්ථනා කරනවා H.D. සුනිමල් මහත්මා හා එම මහත්මියගේ පවුලේ සියලු දෙනාට රත්නත්‍රි ආශිර්වාදේ ලැබේවා රාණී මෑණියන්ට හා චන්ද්‍රසේන පියාණන්ට නිදුක් නිරෝගී සුවය හා තුනුරුවනේ ආශිර්වාදයේ නිරන්තරයෙන් ලැබේවා කිත්මිනිහා ශශානී දේනියන්ට රත්නත්‍රි ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී බව සැලසේවා දේශකයන්න් වහන්සේට නිදුක් නිරෝගී සුවය හා තුනුරුවන්ගේ ආශිර්වාදයේ ලැබේවා ධර්ම ශ්‍රවණයේ සඳහා පැමිණි සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා කොරෝනා වසංගතයෙන් පීඩාවට පත්වන සියලු දෙනාටම
රත්නත්‍රි ආශිර්වාදෙන් ඉක්පං සෝය නිදුක් නිරෝගී භාවේ චිරජීවනයේ උදා වේවා කියලා ප්‍රාර්ථනා කරලා තිනවා සුනිල් මහත්මයා ඇතුළු පිරිස සුනිල් මහත්මයා ඇතුළු සත්පුරුෂ පිරිස පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා ආශිර්වාද කළ සියලු දෙනාටම රත්නත්‍රි ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී භාවේ චිරජීවනයේ සැලසේවා හැම කෙනෙකුටම ඊතාම ඉක්මන් භවයක ඊතාමත්ම කෙටි කාලයකින් සැප සහගත ප්‍රතිපදාවෙන් චතුරාරි සත්‍ය ධර්ම අවබෝධයෙන් සංසාරයෙන් එතර වෙන්න මේ කුසලය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ආකාසත්තා චුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං දේවෝ වස්සතු කාලේන සස්සිය සම්පත්ති හේතුච पीतो भवतु लोकोच राजा भवतु धम्मिको।